ආයුබෝවන්, ඔන්න සැටර්ඩේ අද. ඉතින් The Lion King restaurant එකේ සුපුරුදු පරිදි සැටර්ඩේ ලන්ච් බුෆේ එක අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් කට්ටියත් ටක් ගාලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලත් ඉක්මනට එන්න. අද රසම රස මෙනු එකක් තියෙන්නේ. අපි බලමු මොනවද අද තියෙන්නේ කියලා. ඔන්න අද ගී රයිස් එකක් තියෙනවා. ඒ වගේම එග් කොත්තු තියෙනවා. චිකන් කරි තියෙනවා. ඩාල් කරි එකක් තියෙනවා. මැකරෝනි බීන්ස් දාලා හදපු කරි එකක් තියෙනවා. පෝක් එකක් තියෙනවා. මෂ්රූම් එකක් තියෙනවා. ඒ වගේම රෝල්ස්, පපඩම්, චිලි පේස්ට්, ඒ වගේම කට්ලට්, මිරිස් කරල් තියෙනවා. ඒ වගේම ඒ වගේම ඔන්න සැලඩ් වර්ග දෙක තුනක්ම තියෙනවා. ඒ වගේම ඩෙසර්ට් එකට තියෙනවා කැරමල් පොඩින්. එහෙනම් මේ ඔක්කොම රස බලන්න ඔයා එන්න ඕන The Lion King restaurant එකට.